Vivo සමාගමෙන් ආසන්න වශයෙන් රුපියල් 50000ට වඩා අඩු devices දෙකක් මේ වෙනකොට රිලීස් කරලා තියෙනවා. ඒ තමයි Vivo Y30 සහ Y50 කියන device දෙක. ඒකෙන් Y30 කියන device එක වල රුපියල් 35990 ඉඳන් රුපියල් 42990 අතර පරාසයක තමයි මිලදී ගන්න හම්බෙන්නේ. මොකද 64GB version එක තමයි 35990ට තියෙන්නේ. ඒ වගේම 128GB version එක තමයි රුපියල් 42990කට මිලදී ගන්න හම්බෙන්නේ. ඉතින් අද මගේ අතේ තියෙනවා මෙන්න මේ අලුත්ම Vivo Y30 කියන device එකේ 128GB කියන version එක. එහෙනම් අද අපි unbox කරලා quick review එකක් කරමු මෙන්න මේ Vivo Y30 device එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. අපි මුලින්ම මෙන්න මේ Y30 කියන device එක unbox කරලා බලමු අපිට box එකේ ඇතුලේ බලා ගන්න හම්බෙන දේවල්. box එකේ එළියෙන් නම් අපිට බලා ගන්න හම්බෙන ලොකුවටම Y30 කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි දකුණු පැත්තේ උඩ බලා ගන්න හම්බෙනවා මේක 4GB සහ 128GB version එක කියලා. ඒ වගේම තමයි back side එකේ මේකේ තියෙන main key features තුනක් highlight කරලා තියෙනවා. මම මේ කිටි කොලේ ගලව ගන්නවා මේ විදියට. box එක open කරාට පස්සේ අපිට තවත් extra box එකක් තියෙනවා. ඒක අපිට බලා ගන්න හම්බෙනවා මේකට අවිලා තියෙන silicon back cover එක. back cover එක බලුවම පේනවා ඇති camera hole එක ටිකක් ලොකුවට තියෙනවා. ඒ වගේම තමයි මේකට අවිලා තියෙන sim remote tool එක වගේම paperworks කීපය. ඊට පස්සේ අපේ device එක තියෙනවා. මම දැනට මේ device එක පැත්තකින් තියාගන්න. ඊට අමතරව අපිට බලා ගන්න හම්බෙන USB type C cable එකක් සහ මේකට අවිලා තියෙන 10W charger එක. කොහොම වුණත් box එකේ ඇතුළේ අපිට headset එකක් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මෙන්න මේ Vivo Y30 කියන device එක ලෝකේ colors තුනක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ black එක, white එක වගේම මගේ අතේ තියෙන මෙන්න මේ dazzle blue කියන කලර් එක. ඒ වගේම මෙන්න මේ Vivo Y30 කියන device එක මෙයාලා sell කරනවා main key features තුනකින්. පළවෙනි එක තමයි මේකේ තියෙනවලු iView display එකක්. ඒ වගේම AI quad camera setup එකත් එක්කම 5000 mAh තියෙන battery එකක් මෙන්න මේ Vivo Y30 එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ key features තුන තමයි මෙයාලා එළියට දාලා මේකේ marketing point එකක් විදිහට අරගෙන යන්නේ. කොහොම වුණත් ඇත්තටම බලුවකම ලස්සනට තියෙනවා. අපි මුලින්ම මේකේ ඩිසයින් එක ගැන පොඩ්ඩක් කතා කරමු. මට හම්බෙලා තියෙන්නේ මෙන්න මේ dazzle blue කියන කලර් එක නම් මාරම ලස්සනයි. ඔයාලට පේනවා ඇති මේකට ලයිට් එකක් වැදුනොත් මේක රිෆ්ලෙක්ට් වෙන විදිය. ඒ කියන්නේ මේකේ තියෙන කැමරා මොඩියුල් එකේ නම් පල්ලෙහාට මේ වගේ ලස්සන ඉරි කිහිපයක් යනවා. ඒක නම් මාරම ලස්සනයි. ඒ වගේම තමයි මේකේ සම්පූර්ණ බිල්ඩ් එකම ප්ලාස්ටික් වලින් තියෙන්නේ. හැබැයි අතට ගත්ත ගමන් මේකේ ෆ්‍රේම් එක ඇලුමිනියම් ෆීල් එකක් එනවා. හැබැයි ප්ලාස්ටික්. ඒ වගේම බැක් සයිඩ් එකේ quad camera setup එක තියෙනවා. සාමාන්‍යයෙන් Vivo V19 එකේ තියෙන ඩිසයින් එකම තමයි අපිට මේකෙත් බලා ගන්න පුළුවන්. ඒ වගේම බැක් සයිඩ් එකේ fingerprint reader එක තියෙනවා. ඒත් එක්කම device එකේ දකුණු පැත්තේ සාමාන්‍ය විදියටම volume rocker සහ power key එක තියෙනවා. වම් පැත්තේ අපිට බලා ගන්න හම්බෙන dual sim tray එක. මේක 3 card slot එකක්. ඒත් එක්කම device එකේ උඩ අපිට clean look එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේක secondary noise cancellation mic එකක් නැහැ. ඒ වගේම device එකේ පල්ලෙහාට આવොත් 3.5mm headphone port එක, main microphone එක සහ USB type C port එකත් එක්කම single main speaker එක බලා ගන්න පුළුවන්. ඒකත් එක්කම මෙන්න මේ Vivo Y30 කියන device එක sell කරන main key features වලින් එකක් තමයි මේකේ තියෙන display එක. මොකද මෙයාලා කියන්නේ මේකට iView display එකක් කියලා. ඒ කියන්නේ display එකේ උඩ අපිට පොඩි punch hole cutout එකක් තියෙන්නේ. ඒක හැබැයි ටිකක් පොඩි කටවුට් එකක්. කොහොම නමුත් මේක අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 6.47ක HD+ IPS LCD පැනල් එකක් තියෙන්නේ. ඉතින් මේකේ තියෙන HD+ ස්ක්‍රීන් එකක් හින්දා මේක පික්සල් ගත්තොත් අපිට බලා ගන්න හම්බෙන්නේ 1560x720 කියන අගේ. ඒ වගේම තමයි මේක රෙසොලූෂන් බලා ගන්න හම්බෙනවා අඟලකට 266ක PPI අගයක්. ඒ වගේම තමයි මේක ස්ක්‍රීන් ටු බෝඩ් රේෂියෝ ගත්තොත් 90.7ක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන IPS LCD පැනල් එකක් හින්දා මේ වගේ price range එක ටිකක් තියෙන හොඳ display එකක් මේක. මොකද මේක අපිට ගොඩක් හොඳ colors සහ ගොඩක් හොඳ brightness එකක් බලා ගන්න පුළුවන් indoor වගේම outdoor වලිනුත්. කොහොම වුණත් movie එකක් බලන්න, YouTube video එකක් බලන්න සහ normal game එකක් play කරගන්න හොඳටම ප්‍රමාණවත් මෙන්න මේ display එක. හැබැයි YouTube video එකක් ඔයාලට මේකේ full HD විදියට play කරගන්න බෑ. හැබැයි මේකටම ආවේනික වෙච්ච special eye protection එකක් සහ special dark mode එකක් මෙන්න මේ Vivo Y30 කියන device එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ device එකේ specification ගැන කතා කරොත් අපිට බලා ගන්න හම්බෙන්නේ MediaTek Helio P35 කියන 12nm octa-core CPU එකක් තියෙන chipset එක. ඒ වගේම තමයි මේකේ GPU එක ගත්තොත් PowerVR GE8320 කියන entry level GPU එක තමයි බලා ගන්න හම්බෙන්නේ. කොහොම වුණත් මේකේ තියෙන
entry level GPU එකක් වුණාට මෙයාලගේම multi turbo 3.0 තියෙන හින්දා ඒකත් VPG කියන ටෙක්නොලොජි එකෙන් තමයි තියෙන්නේ. ඒ කියන්නේ Vivo Process Guardian කියන ටෙක්නොලොජි එකෙන් තමයි මෙන්න මේකේ GPU එක ගොඩක් හොඳට handle කරලා මේ වගේ entry level chipset එකක් තිබ්බත් අපිට ගොඩක් හොඳට game එකක් smoothly play කරගන්න පුළුවන් මට්ටමේ graphics හදලා දෙන්නේ. ඒත් එක්කම තමයි මේක ඔයාලට ලංකාවේ මිලදී ගන්න හම්බෙන්නේ 4GB RAM version එක විතරයි. මේක අපිට 6GB version එකක් එන්නේ නැහැ. හැබැයි ඔයාලට මේක 64GB සහ 128GB කියන version දෙකෙන් ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඒකෙත් storage එක මදි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේකට ඇවිල්ලා තියෙන extra card slot එකට SD card එකක් දාලා පාවිච්චි කරන්න. ඒ වගේම මේකේ තියෙන fingerprint sensor එක සහ මේකේ තියෙන face unlock ගොඩක් හොඳ fast සහ accurate විදියට වැඩ කරා. ඉතින් ඒකින්ද මේකේ බයෝමැට්‍රික්ස් ගැන නම් මට කිසිම ඉෂුව එකක් නැහැ. කොහොම වුණත් මේක අපිට බලා ගන්න හම් වෙනවා latest Android 10 වගේම මෙයාලගේම Fun Touch OS 10 කියන version එකත්. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ Vivo Y30 එකේ දෙවෙනි highlight key feature එක. ඒ තමයි මේකේ තියෙන quad camera setup එක. මොකද මේකේ ප්‍රධාන sensor එක අපිට බලා ගන්න හම් වෙනවා megapixel 13කින්. ඒකත් aperture එක 2.2 වලින්. ඒ වගේම ටිකක් ලොකු area එකක් capture කරන්න පුළුවන් මට්ටමේ 8 megapixel ultra wide lens එකක් තියෙනවා. 2 megapixel depth sensor එකත් එක්කම තවත් 2 megapixel macro sensor එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද ඔයාලට පුළුවන් එක එක තැන්වලදී එක එක විදියට Tamanට ඕන විදියේ ෆොටෝ එකක් capture කරගන්න. මේකේ තියෙන main sensor එකේ තියෙන detail සහ sharpness වගේම colors ගත්තොත් ගොඩක් හොඳ මට්ටමක තිබ්බා. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ 8 megapixel selfie camera එකක්. කොහොම වුණත් මේ selfie camera වෙනත් ගොඩක් හොඳට එළිය තියෙනවා නම් අපිට ගොඩක් හොඳ ෆොටෝ එකක් capture කරන්න පුළුවන්. කොහොම වුණත් මේකේ තියෙනවනේ තවත් key feature එකක්. ඒ තමයි මේකේ තියෙන බැටරි එක. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා මිලියම්පියර් 5000ක බැටරි එකක්. හැබැයි fast charging නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. 10 watt adapter එකක් තමයි box එකේ ඇතුලේ තියෙන්නේ. ඉතින් කොහොම වුණත් ආසන්න වශයෙන් පැය දෙකමාරක් වගේ යනවා 100%ක් charge කරගන්න. හැබැයි මේකේ තියෙන ටිකක් entry level මට්ටමේ processor එකක් සහ entry level GPU එකක් හින්දා මේකේ බැටරි එක නම් ලේසියෙන් බහින්නේ නැහැ. ඉතින් ඒකින්ද මෙන්න මේ device එක ආසන්න වශයෙන් දවස් එකමාරක් විතර එක දිගට පාවිච්චි කරගන්න පුළුවන් වේවි. මොකද official website එකේ නම් තියෙන්නේ පැය 9ක් එක දිගට online game එකක් play කරගන්න පුළුවන් කියලා. ඉතින් මොකද හිතන්නවා මේ වීඩියෝ එක ගැන. මේ device එක දැන් නම් release වෙලා සතියක් විතර හින්දා අනිවාර්යයෙන්ම මේක මේ වෙනකොට පාවිච්චි කරනවත් ඇති. පාවිච්චි කරනවා නම් මතකතෝ පල්ලයක් comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලයක් තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.